අයිබෝන් සියලුම දෙනාට මේ වීඩියෝ එක අපි සිදු කරන්නේ 2028 නව පන්ති ආරම්භය පිළිබඳව දැනුවත් කිරීම සඳහා. ළමයි මේ දවස්වල පොඩි හදිසි අනතුරක් නිසා අසනීප තත්ත්වයේ ඉන්නේ. ඉතින් කෙසේ වුණත් අපි 2028 පන්ති සුපුරුදු පරිදි මේ අවුරුද්දෙත් භෞතිකව වගේම ඔන්ලයින් හරහා පන්ති ආරම්භ කරන්න සියලුම කටයුතු සූදානම් කර අවසන්. ඉතින් අපිට කෙටි කාලයක් තුළ ගාල්ලේ වැඩිම ළමුන් සම්බන්ධ වන ආර්ථික විද්‍යා පන්තිය, ඒ වගේම ඔන්ලයින් තාක්ෂණය හරහා වැඩිම ළමුන් සම්බන්ධ වන ආර්ථික විද්‍යා පන්තිය නිර්මාණය කිරීම සඳහා අපිට හැකියාව ලැබුණා. ඉතින් අපි මේ අවුරුද්දේ අලුත්ම තියරි පන්තියක් කිරිබත්ගොඩ ගෝල්ඩන් ගේට් ආයතනයේදී ආරම්භ කිරීමට සියලුම කටයුතු සූදානම් කර අවසන්. ඉතින් මේ ආයතනවල පන්ති පැවැත්වෙන කාලසටහන් අපි ගත්තොත් පුතේ මාර්තු 1 ඉරිදා පළමු කණ්ඩායම ගාල්ල සිපාරා ආයතනයේදී උදේ 8:30 සිට 11 දක්වා පැවැත්වෙනවා. ගාල්ල සිපාරා ආයතනයේ දෙවන කණ්ඩායම මාර්තු 5 බ්‍රහස්පතින්දා උදේ 8:30 සිට 11 දක්වා පැවැත්වෙනවා. ඒ වගේම මුළු දිවයිනටම ඔන්ලයින් පන්තිය මාර්තු 7 සෙනසුරාදා රාත්‍රී 7 සිට 9 දක්වා පැවැත්වෙනවා. ඒ වගේම කිරිබත්ගොඩ ගෝල්ඩන් ගේට් ආයතනයේදී මාර්තු 9 සඳුදා උදේ 11 සිට 1:30 දක්වා පන්ති පැවැත්වෙනවා. ඉතින් දිවයිනේ ප්‍රථමයෙකු විසින් මෙහෙයවන ලංකාවේ එකම ආර්ථික විද්‍යා පන්තිය. ඒ වගේම විෂය මුල සිට තර්කානුකූලව කියා දෙන, නිරවුල්ව කියා දෙන ආර්ථික විද්‍යා පන්තිය. ඉතින් මේ පන්තිය සඳහා ඔබ සම්බන්ධ වීමට මේ තිරයේ දිස්වන 076 23 23 292 නම්බරයකට WhatsApp පණිවිඩයක් යොමු කරලා තවත් වැඩිදුර විස්තර ඔබට දැන ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි පන්තියෙන් හම්බෙමු. සියලුම දෙනාට ජය වේවා. Logical Economics with Niroshan Sandaruwan..